වාහන වලින් නිකුත් වෙන නොදැවුණු හයිඩ්‍රෝකාබන ඒ වගේම අර්ධ වශයෙන් සිදුවන දහනය නිසා පිටවන කාබන් මොනොක්සයිඩ් වායුව කාබන් ඩයොක්සයිඩ් බවට ඔක්සිකරණය කරන්න උත්ප්‍රේරක පරිවර්තක පාවිච්චිට ගන්නවා. ඊට අමතරව වාහන වලින් පිටවන වායුවේ අඩංගු වන නයිට්‍රජන් වල ඔක්සයිඩ් නයිට්‍රජන් සහ ඔක්සිජන් බවට පරිවර්තනය කිරීමටත් උත්ප්‍රේරක පරිවර්තක යොදා ගන්න පුළුවන්. ඒ අනුව ගත්තහම පළවෙනි ප්‍රකාශය අසත්‍යයි. හේතුව වාහනවල දුම්බටේ අගට උත්ප්‍රේරක පරිවර්තක සවිකිරීම මගින් ප්‍රකාශ රසායනික දූමිකාවලට දායක වීම අඩු කරගත හැකියි. හයිඩ්‍රෝකාබන වායුගෝලයට එකතු වීම අඩු වෙනකොට වායුගෝලයට නයිට්‍රජන් වල ඔක්සයිඩ් එකතු වීම අඩු වෙනකොට ප්‍රකාශ රසායනික දූමිකාව ඇති වෙන්න තියෙන ඉඩකඩ අඩු වෙනවා. ඒ නිසා අපිට පැහැදිලි පළවෙනි ප්‍රකාශය අසත්‍යයි. උත්ප්‍රේරක පරිවර්තක කාබන් මොනොක්සයිඩ් සහ අර්ධ වශයෙන් දැවුණු හයිඩ්‍රෝකාබන කාබන් ඩයොක්සයිඩ් බවට ඔක්සිකරණයද නයිට්‍රජන් ඔක්සයිඩ් නයිට්‍රජන් බවට ඔක්සිහරණයද කරයි කියන දෙවෙනි ප්‍රකාශය සත්‍යයි. පළවෙනි ප්‍රකාශය අසත්‍යයි, දෙවෙනි ප්‍රකාශය සත්‍යයි. ඒ නිසා ප්‍රශ්නේ නිවැරදි පිළිතුර අංක 4.